Hello everyone, welcome to my YouTube channel. අවුරුදු දෙකකට විතර පස්සේ වොයිස් කරපු වීඩියෝ එකකුත් අරගෙන ඔන්න මං ආයෙත් ආවා. මේ තියෙන්නේ මගේ කැම්පස් එක. මං කැම්පස් එකට ඇප්ලයි කරේ ගවර්න්මන්ට් ලෝන් එකෙන්. මේ දවස්වල 10th intake එක ගැසට් කරලා තියෙනවා. ඇප්ලයි කරලා බලන්න ගවර්න්මන්ට් යන්න බැරි වෙච්ච අයට, කැම්පස් කියන එක හීනයක් වෙච්ච අයට මේක හොඳ චාන්ස් එකක් වෙයි. මේ තියෙන්නේ අපේ ෆැකල්ටි එකෙන් කරපු ක්‍රිකට් මැච් එකක්. අපේ උඩ බැච් එකේ කට්ටිය තමයි ඕගනයිස් කරේ. හැම බැච් එකෙම වගේ ටීම් දාලා තිබ්බා. ඉතින් අපිත් සෙල්ලම් කරා. අපේ බැච් එකෙන් ටීම් තුනක් විතර සෙල්ලම් කරා. මං මුලින් කිව්වනේ මං ගවර්න්මන්ට් ලෝන් එකට ඇප්ලයි කරා කියලා. ඇත්තටම මං නෙමෙයි ඇප්ලයි කරේ. මට රැන්ඩම්ලි ආපු කෝල් එකකින් සිනෙක් එකෙන් තමයි කෝල් එක ආවේ. කෝල් එකකින් තමයි මම ඇප්ලයි කරේ. ඉතින් මගේ ඇප්ලිකේෂන් එක පවා පිරෙව්වේ මම නෙමෙයි. මගේ කැම්පස් එකෙන්ම තමයි. මං මේ ගවර්න්මන්ට් ලෝන් කියන්නේ මොකද්ද කියලාවත් දැනගෙන හිටියේ නෑ. මට වඩා රිසල්ට් අඩු අයටත් යුනිවර්සිටි එනකොට මං ගොඩක් මෙන්ටලි ඩවුන් වෙලා හිටියා ඇයි මට ආවේ නැත්තේ කියලා. මගේ යුනිකෝඩ් ලිස්ට් එකේ මොකක් හරි වැරැද්දක් හින්දා තමයි මට ගවර්න්මන්ට් යුනිවර්සිටි එකක් ආවේ නැත්තේ. හැබැයි මට කොහොම හරි මගේ හීනයක් තිබ්බ යුනිවර්සිටි කියන එක මට කොහොම හරි එන්න පුළුවන් වුණා. මේ ටිකේම අපිට ප්‍රසන්ටේෂන්. අපේ සෙමෙස්ටර් එක ඉවරයි දැන්. ප්‍රසන්ටේෂන් කියන්නේ වෙනමම එක්ස්පීරියන්ස් එකක්. ඒක ඉතින් අරගෙනම බලන්න ඕනේ කොහොමද කියලා. මේ ඉන්නේ ප්‍රසන්ටේෂන් එක ඉවර කරපු අපේ කට්ටිය. ප්‍රසන්ටේෂන් එක ඉවර කරලා පුදුම සතුටකින් තමයි ඉන්නේ. තව ටික දවසකින් අපේ සෙමෙස්ටර් එකක් ඉවරයි. ඒ කියන්නේ ෆස්ට් ඉයර් ෆස්ට් සෙමෙස්ටර්. අදට වීඩියෝ එක ඉවරයි. තව දවසක අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. Goodbye.